යටතේ අපි ආයෙ බලාගමු. ඉතින් අපි මිශ්‍රණ කොටස යටතේ ඔන්න වෙන් කිරීමේ ක්‍රම ශිල්පවල සාගර ජලයෙන් රුණු නිස්සාරණය කිරීමේ ක්‍රියාවලිය තමා ඉතින් කතා කර ඉන්නේ. මම එක සැරයක් තේරුම් කරලා දුන්නා. ඉතින් නැවත වතාවක් බලාගමු පුතා. එතකොට පුතේ ලංකාව වගේ රටවල් වල ලුණු නිස්සාරණය සඳහා යොදාගන්නේ ලේවා ක්‍රමය. ලුණු ලේවායක් ඉදිකිරීමේදී විශේෂ පාරිසරික තත්ත්ව පිළිබඳ සැලකිලිමත් වෙනවා. ඉතින් ඒ විදිහට සැලකිලිමත් වෙන එක තත්වයක් තමා පුතා පළවෙනි සාධකයේ තමා වෙරළාසන්න තැනිතලා භූමියක් වෙන්න ඕනේ සහ පහසුවෙන් මුහුදු ජලය ලබා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟ තමා පුතා වසර පුරාවටම තද සූර්යාලෝකය සහ සුළං සහිත වියලි කාල ගුණයක් තියෙන්න ඕනේ. අනිත් එක තමා මේ වගේ දැන් අපි ලේවා ක්‍රමේදී විවිධ තටාක ඉදි කරනවා. ඉතින් ඒ සඳහා විශේෂයෙන්ම වැදගත් වෙනවා මේ මුහුදු ජලය රඳවා තබා ගැනීමට ජලය කාන්දු වීම අවම මැටි සහිත පසක් තියෙන්න ඕනේ. ඒතර පුතා අපි කතා කරා ලුණු ලේවායක ප්‍රධාන තටාකාකාර තුනක් අඳුර ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් එක තටාකයක් තමා පුතා විශාල නොගැඹුරු තටාක, ඊට පස්සේ තියෙනවා මධ්‍යස්ථ තටාක, ඊට පස්සේ තියෙනවා කුඩා තටාක. ඉතින් මුලින්ම සිද්ධ වෙන්නේ වඩදිය හෝ පොම්ප කිරීම මගින් මුහුදු ජලය විශාල නොගැඹුරු තටාක වලට පුරව ගන්නවා. විශාල නොගැඹුරු තටාක වලට පුරව ගන්නවා. ඊට පස්සේ මේ තුලදී අපි පුරවගත් ජලය වාෂ්පීභවණයට ලක් කරනවා. ඉතින් වාෂ්පීභවණයට ලක් වෙනවත් එක්කම ජලය වාෂ්ප වෙනවා එන්න පුතා ලවණ සාන්ද්‍රණය වැඩි වෙනවා. ඒතකොට ආරම්භක සාන්ද්‍රණය වගේ දෙගුණයක් දක්වා සාන්ද්‍රණය වැඩි වුණාම විශාල නොගැඹුරු තටාකයේ පතුලේ කැල්සියම් කාබනේට් ස්පටිකීකරණය වෙමින් අවක්ෂේප වෙනවා. අපේ භාෂාවෙන් කිව්වොත් කැට හැදිලා මිදෙනවා. ස්පටිකීකරණය වෙමින් අවක්ෂේප වෙනවා. එතකොට පුතේ මේ කැල්සියම් කාබනේට් අවක්ෂේප වීම සම්පූර්ණයෙන්ම අවසන් වුණාට පස්සේ ඉතිරි වන ද්‍රාවණය මධ්‍යස්ථ තටාක වලට පුරවනවා. ඉතිරි වන ද්‍රාවණය මධ්‍යස්ථ තටාක වලට පුරවනවා. ඉතින් මධ්‍යස්ථ තටාක වලට පුරවලත් පුතා මේක තව දුරටත් වාෂ්පීභවණයට ලක් කරනවා. අපි දන්නවා ලුණු නිස්සාරණයේදී භාවිතා කරන්නේ වාෂ්පීභවණය සහ ස්පටිකීකරණය කියන වෙන් කිරීමේ ක්‍රම ශිල්ප. එතකොට මේක මධ්‍යස්ථ තටාක තුලදී තවදුරටත් වාෂ්පීභවණය වෙද්දී පුතා ජලය තව වාෂ්ප වෙලා යනවා. ඒත් එක්කම ලවණ සාන්ද්‍රණය වැඩි වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට සාන්ද්‍රණය 4 ගුණයක් දක්වා වැඩි වුණාම සාන්ද්‍රණය 4 ගුණයක් දක්වා වැඩි වුණාම ද්‍රාවණ පතුලේ කැල්සියම් සල්ෆේට් ස්පටිකීකරණය වෙමින් අවක්ෂේප වෙනවා. කැට හැදිලා මිදෙනවා. ඊට පස්සේ කැල්සියම් සල්ෆේට් අවක්ෂේප වීම සම්පූර්ණයෙන්ම අවසන් වුණාට පස්සේ කැල්සියම් සල්ෆේට් මිදෙන එක සම්පූර්ණයෙන්ම අවසන් වුණාට පස්සේ පුතා ඉතිරි වන අවසාන ද්‍රාවණය කුඩා තටාක වෙතට ගලා යාමට සලස්වනවා. ඉතින් මේ කුඩා තටාකවලදීත් අර කලින් කිව්වා වගේම මේ ද්‍රාවණය නැත්නම් මුහුදු ජලය මේකේ තියෙන ජලය තව දුරටත් වාෂ්පීභවණයට ලක් කරනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට ආරම්භක සාන්ද්‍රණය වගේ 10 ගුණයක් දක්වා විතර සාන්ද්‍රණය වැඩි වුණාම පුතා තටාකයේ පතුලේ සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙනවා. ඉතින් මේ සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙනවත් එක්කම තව වැදගත් කාරණා කිහිපයක් මේකේ සිද්ධ වෙනවා. ඒතර සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙද්දී පුතා මේක තවදුරටත් වාෂ්පීභවණයට ලක් වෙනවා. ඒත් එක්කම සාන්ද්‍රණය වැඩි වෙනවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට පුතා සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙලා ඉවර වෙන්න කලින් සෝඩියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වෙලා ඉවර වෙන්න කලින් මෙන්න මේකේ පුතා මැග්නීසියම් ක්ලෝරයිඩ් සහ මැග්නීසියම් සල්ෆේට් අවක්ෂේප වීම සිද්ධ වෙනවා. ඉතින් මේවා මැග්නීසියම් ලවණ කියලා පොදු